සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම. ඉතින් මම අදත් ඔයාලට පැකේජ් එකක් අරන් ආවා, මොනවද ඒකේ තියෙන පැළ කියලා අපි බලමු. මේ තියෙන්නේ ප්‍රින්සස් ගෝරි පැළයක්. මල් ඉතාමත් ආසන්න අඩියකට කිට් වෙන්න උසක් ඒ ගහේ තියෙනවා. මේ තියෙන්නේ රොයල් පින්ක් පැළයක්. ඩබල් පෙටල් වෙලා හැදෙන රෝස පාටින් ලස්සන මල් ගොඩක් හැදෙන ගහක් තමා රොයල් පින්ක් කියලා කියන්නේ. මේ තියෙන්නේ ස්වීට් ඩ්‍රීම් පැළයක්. මල් දෙකකුයි කැකුළකුයි එක්ක තමයි ඒ ගහ හැදිලා තියෙන්නේ. ලස්සන රෝස පාටකින් ඒ මල හැදෙනවා. මේ තියෙන්නේ සීඩ් පැළයක්. අඩියක් විතර උස මල් දෙකක් එක්ක කට් මුල් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒක කට් කරගෙන හදාගන්න පුළුවන් ඒ ගහත්. මේ තියෙන්නේ විශ්ව පැළයක්. ලස්සන රෝස පාටකින් තමයි ඒකේ මලත් හැදෙන්නේ. මේ තියෙන්නේ රේන්බෝ පැළයක්. පොඩි පැළයක්, එච්චර උස නෑ, අඟල් 4ක් 5ක් විතර වගේ උස තමා තියෙන්නේ. ඒත් කට් මුල් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒකත් කට් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔක්කොම පැළ 6ක් තියෙනවා. මේ පැළ 6 මම ඔයාලට 2500කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0 7 7 9 5 4 1 1 3 8.